ඔන්න අදත් සියලු දෙනාම වෙනද වගේම මගේ channel එකට ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. අද මම අඩු මුදලක් වියදම් කරලා වැඩි මුදලක් උපයන්න පුළුවන් වෙඩින් කේක් රෙසිපි එකක් අරගෙන ආවා. ඔයාලට මේක බය නැතුව ස්වයං රැකියාවක් විදිහට කරගෙන යන්න පුළුවන්. ඇත්තටම ගොඩක් ලේසිම රෙසිපි එකක් මම අද අරගෙන ආවේ. මම අද වෙඩින් කේක් කෑලි 150ක රෙසිපි එකක් අරගෙන ආවා. අපි දැන් හදා ගන්න අවශ්‍ය බඩු ටික බලමු. පුහුල් දෝස ග්‍රෑම් 600ක්, ස්ප්‍රයිසි කුඩු තේ හැඳි 2ක්, රේසින් ග්‍රෑම් 100ක්, මුද්දරම් පලං ග්‍රෑම් 300ක්, බ්ලැක් කරන්ට් ග්‍රෑම් 100ක්, රටඉඳි ග්‍රෑම් 250ක්, ඉඟුරු දෝසි ග්‍රෑම් 100ක්, කජු ග්‍රෑම් 100ක්, කොළ පාට චෙරි ග්‍රෑම් 50ක්, රතු චෙරි ග්‍රෑම් 50ක්, චව් ග්‍රෑම් 100ක්, කැන්ඩි පීල් ග්‍රෑම් 100ක්, සුදු සීනි කිලෝ 2ක්, රුලන් ග්‍රෑම් 750ක්, ජෑම් බෝතල් භාගයක්, ගෝල්ඩන් සිරප් බෝතල් භාගයක්, වැනිලා එසන්ස් තේ හැඳි 5ක්, රෝස් එසන්ස්, ආමන්ඩ් එසන්ස් අවුන්ස කුප්පි 2ක්, බ්‍රැන්ඩි තේ හැඳි 5ක්. ඔයාලට මෙතෙන්දි බ්‍රැන්ඩි එසෙන්ස් එක පාවිච්චි කරන්න පුළුවන්. එසෙන්ස් එක පාවිච්චි කරනවා නම් අවුන්ස කුප්පි 1ක් පාවිච්චි කරන්න. මෙන්න මේ ටික අපේ කේක් එක හදාගන්න ඕනි කරනවා. අපි දැන් මේ පළතුරු ටික කුඩා කෑලි වලට කපා ගමු. මෙන්න මේ ආකාරයට අපි කපා ගන්න ඕනි.
අපි එකතු කරගන්නේ උඩ පොත්ත නැති රටේදී. ඔයාලට අවශ්‍ය නම් මේ වගේ කපලා ගන්න පුළුවන්. නැත්තම් අතින් පොඩි කරලා එකතු කරගන්න. ඔන්න දැන් මම මගේ පළතුරු ටික කලවම් කරගන්න පුළුවන් භාජනයකට දාගත්තා. මේ බලන්න. මෙන්න මේ විදිහට අපි දාගෙන එසෙන්ස් වර්ග ටික ස්පයිසි කුඩු එකතු කරගමු. මම දැන් ස්පයිසි කුඩු ටික එකතු කරගන්නවා. මම මේ ජෑම් බෝතලෙන් ටිකක් දාගන්නවා. කේක් එක බේක් වුණාට පස්සේ කේක් එක අපි තුනී කරගන්න ජෑම් ටිකක් දාගන්නවා. ඒ නිසා අපි ටිකක් දාගමු. ගෝල්ඩන් සිරප් එකත් එහෙමමයි. ඒකෙනුත් අපි ටිකයි දාගන්න. ඒකත් තුනී කරගන්න අවශ්‍ය වෙනවා. රෝස් එසන්ස්, ආමන්ඩ් එසන්ස්, වැනිලා එසන්ස් අවුන්ස් කුප්පිය ගාන දාගමු. අපි බ්‍රැන්ඩි පාවිච්චි කරනකොට බ්‍රැන්ඩිත් තේ හැඳි 5ක් 6ක් විතර දාගන්නවා දැන්. ඔයාලා බ්‍රැන්ඩි එසන්ස් එක පාවිච්චි කරනවා නම් අවුන්ස් කුප්පියම දාගන්න. කේක් එක බේක් වුණාට පස්සේ තුනී කරගන්න අපි බ්‍රැන්ඩි පාවිච්චි කරනවා. ඒ නිසා ඉතිරි ටික කේක් එක තුනී කරගන්න වෙලාවට දාගන්නවා. අපි කපාගත්තු කජු වලින් සහ චෙරි වලින් ටිකක් ඉතුරු කළා. බේක් වුණාට පස්සේ උඩින් දාගන්න. එතකොට අපිට කේක් එකට ලස්සනක් එනවා. දැන් අපි මේ ටික හොඳින් මිශ්‍ර කරගමු. අපි මේක මිශ්‍ර කරගන්න තෙත නැති භාජනයක් ගන්න ඕනේ. මොකද තෙත පිටින් ගත්තොත් මේ ටික නරක් වෙන්න බලනවා. ඒ නිසා අපි තෙත නැති භාජනයකට දාගෙන හොඳින් කලවම් කරගන්න ඕනේ. ඒ වගේම අසුර ගන්නකොටත් තෙත නැති හොඳට සීල් වෙන භාජනයක් අරගන්න ඕනේ. මොකද අපි දවස් 7ක් විතර මේක මිශ්‍රණය තියාගන්නවා. ඒ තියාගන්න තරමට තමයි කේක් එක අපිට රස. මේ බලන්න මෙන්න මේ විදිහට පිරිසිදු භාජනයක් අරගෙන මේ ටික හොඳින් මිශ්‍ර වුණාට පසුව අපි මේ භාජනයට දාගන්නවා. දාගෙන දවස් දෙකකින් දෙකට වගේ කලවම් කරලා තියාගන්න ඕනේ. මම උඩින් ලන්ච් ෂීට් එකක් දානවා. අපි මේක දවස් දෙකෙන් දෙකට කලවම් කරන්න ඕනේ. එතකොට අපේ හොඳට මේ මිශ්‍රණය හොඳට පළතුරු කෑලි ටිකට උරාගෙන හොඳින් මිශ්‍ර වෙලා හොඳ රසක් එනවා. මේ වීඩියෝ එක ටිකක් දිග නිසා මම කොටස් දෙකකට තමයි වීඩියෝ එක අරගෙන ඉන්නේ. ඒ නිසා අපි දවස් 7ක් තියාගත්තට පස්සේ නැවත බලමු අනිත් වීඩියෝ එකෙන් කොහොමද කේක් එක හදන්නේ කියලා. මේ වීඩියෝ එක ඔයාලට හොඳයි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. මතක ඇතුව මගේ channel එක subscribe කරන්න. අපි වෙඩින් කේක් දෙවෙනි කොටසින් හමු වෙමු. ඔයාලට ගොඩක් ස්තුතියි.